2023දී ඔබ අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්නවනම් මේ පියවර 10 අනුගමනය කරලා අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න ඔබටත් පුළුවන්. ආලෝක අපිට සාමාන්‍යයෙන් ස්ටාර්ට්අප් අයිඩියා එකක් ආවම ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ කුමක්ද? ඉස්සෙල්ලා අපි Tamanට මේක තේරුම් ගන්න ඕනේ හරි මේ අයිඩියා එක මට feasible ද කියලා. දෙවෙනි එක තමයි මේ අයිඩියා එක අරන් අපි බලන්න ඕනේ මේක ටාගට් මාකට් එක කවුද? මේ අයිඩියා එක අපේ අරන් යන්නේ කා වෙතද? ඒගොල්ලන්ට අරන් ගියයින් පස්සේ ඒගොල්ලෝ මේ අයිඩියා එක සල්ලි දීලා ගන්න කැමතිද? එහෙම නැත්නම් වෙන යම් ආකාරයකින් ඒගොල්ලෝ ඒක පාවිච්චි කරන්න කැමතිද? ඔන්න ඔය දෙක අපි මුලින්ම තේරුම් ගන්න ඕන. ඉතින් දැන් මම කියන කොහොමද මේ අයිඩියා වැලිඩේෂන් එක අපි කරන්න කියලා. දැන් මම මුලින්ම කිව්වනේ අයිඩියා එක ලියා ගන්න, ඊට පස්සේ ඒක ලියාගත්තෙන් පස්සේ කට්ටියට ගිහලා කතා කරන්න, කතා කරලා ඉවරලා ඒගොල්ලොන්ගෙන් වැලිඩේෂන් එක ගන්න. වැලිඩේෂන් එක ගත්තෙන් පස්සේ එතන ඕගොල්ලොන්ට මේක දෙපැත්තකට බෙදා ගන්න ඕනේ. එක පැත්තක් තමයි මේ අයිඩියා එකට කැමති කට්ටිය. නමුත් ඒගොල්ලෝ කැමති වුණාට ඒගොල්ලෝ මුදල් දීලා ගන්න කැමති නැහැ. එතකොට තව කට්ටියක් ඉන්න අයිඩියා එකට කැමති, ඒ වගේම මුදල් දීලා ගන්න කැමති. එතකොට මෙන්න මේ වෙනස අඳුරගන්නේ කොහොමද? ඔන්න ඔය ටික සෑහෙන වැදගත්. ඇත්තටම ලොකුම දේ තමයි මේ අයිඩියා වැලිඩේෂන් එක මෙන්න මේ තරමටවත් ගේනකම් වෙන කිසිම දෙයක් කරන්න එපා. ඒ කියන්නේ ඔයගොල්ලෝ කෝඩ් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයගොල්ලෝ කෝඩින් කරනවා නම් අඩුම ගානේ එක මේ කෝඩින් ලයින් එකක්වත් ලියන්නත් එපා. මොකද මේ වැලිඩේෂන් එක නැතුව එහෙම දේවල් කරනවා නම් ඒක අපරාධයි. හුඟක් වෙලාවට අපි මේක කියනවා අර මේ ෆීචර්ස් ගොඩක් තියෙනවා හැබැයි මාකට් එකක් නැහැ කියලා. ඉතින් ඉස්සෙල්ලා මේ ෆීචර්ස් එම හදන්න කලින් ඇත්තට මිනිස්සුන්ට මේකේ අවශ්‍යතාවයක් තියෙනවද කියන එක මුලින්ම තේරුම් ගන්න. ඔයගොල්ලන්ට ස්ටාර්ට්අප් අයිඩියා එකක් ආවහම ප්‍රධාන වශයෙන් කරන්න ඕන දේ තමයි මේ ස්ටාර්ට්අප් අයිඩියා එක සාර්ථක වෙයිද කියලා ඉවැලුවේට් කරලා බලන එක. ඉතින් ඔයගොල්ලෝ මේක කරේ නැත්නම් ඔයගොල්ලෝගේ ස්ටාර්ට්අප් එක ෆේල් වෙන්න තියෙන chance එක ගොඩක් වැඩි. මෙතෙන්දී අපි කරන දේවල් තුන තමයි පළවෙනි දේ තමයි මේකේ ස්ටාර්ට්අප් අයිඩියා එකේ ඉන්කම් පොටෙන්ෂල් එක බලනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එකෙන් ඔයගොල්ලන්ට ඉන්කම් එක ජෙනරේට් කරගන්න පුළුවන්ද කියලා ඇනලයිස් කරලා බලනවා. අපි බලනවා මාකට් එකක් තියනවාද? මාකට් එකේ සයිස් එක කොහොමද? කොච්චර ලොකු වෙන්න පුළුවන්ද ඔයගොල්ලන්ගේ ආයතනයට? එන්න මේ වගේ දේවල් තමයි අපි ඉන්කම් එකේදී ඇනලයිස් කරලා බලන්නේ. දෙවෙනි එක තමයි ඔයගොල්ලෝගේ ප්‍රොෆිට් පොටෙන්ෂල් එක. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ ආයතනයේ තියෙන කොස්ට්ස් ඇනලයිස් කරලා ඔයගොල්ලෝ බලනවා ඔයගොල්ලෝගේ බිස්නස් එක ප්‍රොෆිටබල්ද කියලා. මොකද ආයතනයක් දිගටම ගෙනියන්න නම් ඒකේ ලාභයක් තියෙන්න ඕන. ඉතින් ප්‍රොෆිටබිලිටි පොටෙන්ෂල් එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් P&L ස්ටේට්මන්ට් එකක් හරහා. තුන්වෙනි එක තමයි ඔයගොල්ලෝගේ growth potential එක. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ ආයතනය කොච්චර ලොකු වෙන්න පුළුවන්ද? මාකට් එකේ කොච්චර ඉස්සරහට තව මොනවද තියෙන opportunities කියලා ඔයගොල්ලෝ ඇනලයිස් කරලා බලන එක. ඉතින් මේ තුන ඔයගොල්ලෝ හරියට කරොත් ඔයගොල්ලෝ සරල වශයෙන් ඔයගොල්ලෝගේ ස්ටාර්ට්අප් අයිඩියා එක වැලිඩේට් කරගන්න පුළුවන්. ඔබට ස්ටාර්ට්අප් අදහසක් ඇති විට එය ආරම්භ කිරීමට අවශ්‍ය ප්‍රාග්ධනය නැත්නම් ඉන්වෙස්ට්මන්ට් එක සොයා ගන්න ක්‍රම මොනවාද? ඉතින් උදාහරණ හැටියට කීපයක් ගත්තොත් ඒන්ජල් ඉන්වෙස්ටර් කෙනෙක් හරහා අපිට ආයෝජන කරන්න පුළුවන්. ඒ වගේම තවත් තියෙනවා ඉන්වෙස්ටර්ස්ලා ගොඩක් වෙන්චර් කැපිටලිස්ට්ලා හරහා මුදල් ආයෝජනය කළා. ඒ හරහා නව නිපැයුම් නව නිර්මාණ වලට මුදල් ආයෝජනය කරනවා. ඒ වගේම රාජ්‍ය මට්ටමින් අනුග්‍රහය තියෙනවා අපිට මුදල් ආයෝජනය කරගන්න. ඒ වගේම රාජ්‍ය නොවන ආයතන හරහා තියෙනවා අපිට ග්‍රාන්ට්ස් තියෙනවා. මූල්‍යමය ආධාර ලබා ගන්න අපේ ව්‍යාපාරය පටන් ගන්න. ඒ වගේම තියෙනවා අපිට ක්‍රවුඩ් ෆන්ඩින් කියලා කියන එක. සමාජයේ ඉන්න පුද්ගලයන් හරහා අපිට මේ ව්‍යාපාරයේ ස්ථාවර තත්ත්වයකට ගෙන යන්න සමාජයෙන් අපිට මුදල් ගන්න පුළුවන් අවස්ථාවන් තියෙනවා. ඉතින් තව එකක් තමයි අපිට තමුන් මොන හරි දැන්ට ව්‍යාපාරයක් කරනවා නම් හරි රැකියාවක් කරනවා නම් තමුන්ගේ මූල්‍යමය ස්ථාවරත්වය අනුව අපිට පුළුවන් බැංකුවකින් ණයක් ඉල්ල ගන්න පුළුවන් පුද්ගලික ණයක් විදියට අරගෙන ඒක ආයෝජනය කරන්න පුළුවන්. ඉතින් එතනින් පස්සේ අපිට යම් තාක් දුරකට සාර්ථක වුණාට පස්සේ අපිට වෙනත් ආයෝජන හරහා යන්න පුළුවන්. ඒ වගේම අවසාන වශයෙන් තමුන්ගේ අතේ තියෙන මුදලක් යොදවගෙන අපිට ව්‍යාපාරයට යොදවලා අපිට පුළුවන් ඒක මේ සාර්ථකත්වයට ගෙනියන්න. ඉතින් අපි සමහර වෙලාවට හිතන්න පුළුවන් අපි මේක සමාජයට ගෙනියනකොට අපි ටෙස්ට් කරන්න ඕනේ. ඉතින් තමුන්ට මුල්‍යමය පහසුකම් තියෙනවා නම් අපිට ඒ ක්‍රමවේදය හරහාත් පුළුවන් ව්‍යාපාරයට ආයෝජනය කරලා ව්‍යාපාරයක් ආරම්භ කරන්න. හදිසියවත් ඕගොල්ලෝගේ රෙවෙනියු ටාගට්ස් නැත්නම් සේල්ස් ටාගට්ස් ඕගොල්ලෝ රීච් කරගන්න බැරි වුණොත් කොහොමද ඕගොල්ලෝගේ මේ එක්ස්පෙන්සස් මැනේජ් කරගන්නේ? ඒ නිසා ගොඩක් වැදගත් දෙයක් තමයි සාමාන්‍යයෙන් අපි 6 to 12 months cash runway එකක් නැත්නම් 6 to 12 months expenses මේ initial funding එකට අපි ඇතුල් කරගන්නවා. ඒක සාමාන්‍යයෙන් කම්පැනි එකේ expenses හැටියට
කොච්චර මාස ප්‍රමාණයක් ඔයගලන්ට ඇඩ් කරන්න ඕනද කියලා තීරණය කරන්න පුළුවන්. සමහරලාට මාස 3ක එක්ස්පෙන්සස් වෙන්න පුළුවන්. සමහරලාට මම කිව්වා වගේ මාස 6ක් නැත්නම් මාස 12ක් වෙන්නත් පුළුවන්. ප්‍රධාන වශයෙන් බිස්නස් නොලෙජ් එක තමයි ඔයාලට අවශ්‍ය කරන සේල්ස්, right? මොකද ප්‍රොඩක්ට් එක කොච්චර හොඳට හැදුවත් වැඩක් නැහැ. ඔයාලට ප්‍රොඩක්ට් එක විකුණ ගන්න බැරි නම්, right? ඉතින් සේල්ස් කියන එක තමයි පළවෙනි බිස්නස් ස්කිල් එක. ඔගොල්ලෝ එකතු කරගන්න ඕන. දෙවෙනි එක තමයි මම මේක ඕඩර් එකකින් කියන්නේ දෙවෙනි ස්කිල් එක තමයි ෆයිනෑන්ෂල් ස්කිල් එක. ෆයිනෑන්ෂල් ස්කිල් එක කියන්නේ ඇත්තටම මේ ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ මූල්‍යම කම්පැනි එකේ තියෙන ෆයිනෑන්සස් කොහොමද හරියට බැලන්ස් කරන්න කියලා. කොහොමද ඔයගේ කෑෂ් ඉන්ෆ්ලෝස් අවුට්ෆ්ලෝස් බැලන්ස් කරන්නේ, රයිට්? කොහොමද ෆියුචර් ප්‍රොජෙක්ෂන්ස් කරන්නේ, රයිට්? කොහොමද ඔයගේ එක්ස්පෙන්සස් ටික ගන්නට මැනේජ් කරන්නේ? එන්නේ ඒ ඔක්කොම වැදගත් වෙනවා මේ ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට් කියන එකේ. ඒ වගේම තව ඒරියාස් තියෙනවා. අපි පොඩ කතා කරමු. ඒ වගේම ඔයාලට people management skill එක තියෙන්න ඕන. ඒ කියන්නේ human resources skill එක. මොකද ඔයා ව්‍යාපාරයක් පටන් ගද්දී ඔයා ගොඩක් කට්ටියත් එක්ක වැඩ කරනවා. ඒ මිනිස්සුම ඔයාගේ employees ලා ඔයා manage කරන්න දැනගන්න ඕන. මොනවද ඒකට තියෙන ඒ labor laws මොනවද, right? කොහොමද ඒක handle කරන්නේ, right? මොනවද අවශ්‍ය කරන practices ඒ human resources side එක. ඉතින් මේ වගේ දැන් සාමාන්‍ය අපි බිස්නස් ස්ටඩීස් නැත්නම් අපි ව්‍යාපාරික අපි සබ්ජෙක්ට්ස් ගත්තොත් ඇත්තටම මේවා වැදගත් වෙනවා ශාවින් බිස්නස් එකක් කරද්දී මේ අපි ගොඩක් දැකලා තියෙනවා ටෙක්නීෂියන්ස් ඔන්ටර්ප්‍රෙනර්ස්ලා වෙනවා. ඒ කියන්නේ ඉංජිනේර් කෙනෙක් ඇප් එකක් හදලා ඔන්ටර්ප්‍රෙනර් කෙනෙක් වෙනවා. මම උනත් ගත්තොත් උදාහරණයක් විදිහට මගේ පළවෙනි ව්‍යාපාරය පටන් ගත්තේ මම මේ ඒ විදිහට මට බිස්නස් නොලෙජ් එකක් තිබෙන්නේ නැහැ. ඒ නිසා ගොඩක් මට ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිදු වුණා. මොකද මම පොඩ තමයි ඉගෙන ගත්තේ. කෙනෙක් සොෆ්ට්වෙයාර් පැත්තෙන් ඉස්සරහට යනවා නම් සොෆ්ට්වෙයාර්ස් හදන පැත්තෙන් ඉස්සරහට යනවා නම් එතකොට යාට කෝඩින් කියන්නේ ඒ අවශ්‍ය හાર્ඩ් ස්කිල් එක. එතකොට මේ එයා ප්‍රොඩක්ට් එකක් හැදුවට විතරක් වැඩක් නැහැ. ඒක ඉස්සරහට මාකට් එකට ගෙනියන්න. එහෙම නැත්නම් ඒක මේ සෙලබල් ප්‍රොඩක්ට් එකක් වෙන්න ඕනනේ. ඉතින් අන්න ඒකට අර නිෂ්පාදකයෙක්ට වඩා එහා ගියපු ව්‍යවසායකයෙක් විදිහට ඒ මයින්ඩ්සෙට් එක සහ ස්කිල් සෙට් එක හැදෙන්න ඕනේ. ඉතින් අර ඒකට තමයි අර ශිහාන් කියපු අර ෆයිනෑන්ෂල් මැනේජ්මන්ට්ද සේල්ස්ද හියුමන් රිසෝසස්ද මෙන්න මේ වගේ දේවල් ගොඩක් අවශ්‍ය වෙන්නේ. මම සාමාන්‍යයෙන් අලුත් ස්ටාර්ට්අප් අයිඩියා එකක් තියෙන පුද්ගලයෙක්ගෙන් අහුවොත් කොහොමද මේකෙන් හම්බ කරගන්නේ කියලා ප්‍රධාන the most easiest answer නැත්නම් සරලම ආන්සර් එක තමයි මේක මම කස්ටමර්ට විකුණලා මම මේකෙන් ඉන්කම් එකක් ලබා ගන්නවා කියලා. හැබැයි මෙතන ඊට වඩා ටිකක් ඔයගොල්ලෝ හිතන්න ඕන. පළවෙනි දේ තමයි කොහොමද මේ කස්ටමර් ඔයගේ ප්‍රොඩක්ට් එක පර්චේස් කරන්නේ. දෙවෙනි එක තමයි ඔයගේ කස්ටමර් මේ ප්‍රොඩක්ට් එක කොච්චර ෆ්‍රීකවන්සි එකකින් පර්චේස් කරන එකක්ද කියලා. තුන්වෙනි එක තමයි ඔයගොල්ලෝගේ කස්ටමර් මේ ප්‍රොඩක්ට් එක කොහෙන්ද කොයි channel එකෙන්ද පර්චේස් කරන්නේ කියන එක. ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක මුලින්ම මාකට් එකට දාද්දී හැමදෙනාම ගන්න ලෑස්ති නෑ. ඉස්සල්ලාම ටාගට් කරන්න ඕන කොයි විදිහේ කස්ටමර්ස්ලාද. පළවෙනි කැටගරි එක තමයි අපි කියනවා ඉනෝවේටර්ස්ලා කියලා. ඉනෝවේටර්ස්ලා කියන්නේ ඕගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක මාකට් එකට දාපු ගමම්ම කිසිම බයක් නැතුව පළවෙනියටම පර්චේස් කරන ඒ කස්ටමර්ස්ලා සෙට් එක. ඕගොල්ලෝ ඊළඟට ටාගට් කරන නැත්නම් ඕගොල්ලන්ට හම්බෙන මාකට් ගෲප් එක තමයි early adoptersලා කියලා කියන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ටි early adoptersලාගේ market size එක ටිකක් වැඩි innovators වලට. අපි තාම උඩට යන ගමන් ඉන්නේ. early adopters ගත්තොත් අපි identify කරනවා මේගොල්ලෝ most influential potential customer category එක කියලා. දැන් අපි යනවා පොඩ ලොකු market එකක ඉන්න තැනට. අපි most market එකක ඉන්න තැනට අපි කියනවා majority එක කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති bell curve එකේ උඩින්ම තියෙන්නේ මේ majority කියන කැටගරි එක. majority එකේ types දෙකක් තියෙනවා. early majority සහ late majority. දැන් බොහෝ දුරට මේ දෙකම සාමාන්‍යයෙන් ගොඩක් similar. early majority එක ගත්තොත් මේක තමයි දැන් පොඩ mass market එක. late majority එක කියන්නේ ඒකත් majority market එකක්. ඒ වුණාට ඒගොල්ලොන්ගේ decision making එක හරිම slow. ඒගොල්ලෝ risk කියන fact එක විතරමයි බලන්නේ. final markets එක නැත්නම් final category එක තමයි laggards කියලා කියන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා bell curve එකෙන් පල්ලෙහාට යන ගමන් ඉන්නේ. ඒ කියන්නේ market size එක අඩු වෙනවා. ඒ decline stage එකේ product එක තියෙද්දි තමයි මේ laggardsලා ඔයගොල්ලන්ට මුණ දෙන්න වෙන්නේ. ඉස්සරහට ඔයගොල්ලන් product එකක් නැත්නම් service එකක් market එකට දාන්න ඉන්නවනම් හිතලා බලන්න ඉස්සෙල්ලාම කවුද ඔයගේ product එක purchase කරන්න බලන් ඉන්න කට්ටිය. ඊට පස්සේ කවුද follow කරන්නේ? ඊට පස්සේ කවුද follow කරන්නේ කියලා. එහෙම ඔයගොල්ලන්ට පුළුවන් මේ categories වලට කඩා ගන්න. මොකද්ද මේ customer persona එකක් කියන්නේ? persona එක කියන්නේ ඇත්තටම sample snapshot එකක් ඔගොල්ලන්ගේ ideal customer කොයි වගේද කියලා කියන්නේ.
උදාහරණයක් හැටියට ගත්තොත් මම ගන්නම් ඔයා හදනවා අලුත් විදිහේ බිස්කට් එකක්. අපි කියමු රස්බෙරිස් දාලා ටිකක් හයි එන්ඩ් කුකී එකක් වගේ. දැන් මේ කුකී එකෙන් ඔයා ඇත්තටම ඉස්සලාම ඔයා කරන්න ඕන මාකට් සෙග්මන්ටේෂන් එක හදා ගන්න ඕන. ඔයාට අපි කියමු අපි මේක ටාගට් කරන්නේ ගොඩක් ටීනේජර්ස්ලාට කියලා හයි එන්ඩ් ප්‍රොඩක්ට් එකක් හින්දා අපි කියමු අවුරුදු 15 ඉඳන් 20 22 තමයි මෙජොරිටි මාකට් එක. ඔයා මේක කෙලින්ම සෙල් කරන්නේ හයි එන්ඩ් සුපර් මාකට්ස් වල. ඒ වගේම Instagram හරහා orders වලින් ඔයා මේ කුකී එක සෙල් කරනවා. ඒත් ඔයාට තියෙන මේ කස්ටමර් පර්සෝනා එකක් කියලා කියන්නේ මේ සෙග්මන්ට් එක හැටියට ඔයා සාම්පල් කස්ටමර් එකව හදන්න ඕන. ඒ කියන්නේ ඔයා බොරු නමක් දාලා අපි කියමු කේෂ් ඩිසිල්වා කියලා. කේෂ් ඩිසිල්වා ඇවිල්ලා අවුරුදු 16යි. එයා බ්‍රිටිෂ් ස්කූල් එකේ ඉගෙන ගන්නවා. එයාගේ දැන්ට එයාට ඉන්කම් එකක් නැහැ. ඒ වුණාට එයාගේ පේරන්ට්ස්ලා දෙන්නම වැඩ කරනවා. තාත්තා හයි එන්ඩ් බිස්නස්මන් කෙනෙක්. monthly income එක 1.8 million විතර වගේ තියෙනවා. එයාගේ expenses ඔක්කොම paid. කේෂි හරි ගොඩක් ආසයි international brands පාවිච්චි කරන්න. පොඩි කාලේ ඉඳන් මෙයා use කරන්නේ Nike, Adidas ඒ වගේ foreign brands. එයාගේ habits ගත්තොත් එයා ගොඩක් කැමති TikTok කරන්න. එයාගේ eating patterns ගත්තොත් එයා vegan කෙනෙක්. pets ලාට ගොඩක් ආසයි, makeup වලට ආසයි. ඒ වගේ profile එක sample customers ලා කීප දෙනෙක්ගේ හදා ගන්න ඕන. ඒකට තමයි කියන්නේ customer persona එක කියලා. ඒකට marketing strategy එකක් නිර්මාණය කරද්දී sales කරද්දී මෙන්න මේ විදිහේ පුද්ගලයෝ මෙන්න මේ කැමැති තියෙන මේ විදිය මේ වගේ characteristics තියෙන කට්ටිය කියලා බලලා ඔයගොල්ලෝගේ sales marketing strategies හදා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට ව්‍යවසායකයෝ කරන දෙයක් තමයි අර sales strategy එකක් නිර්මාණය කරනවා. මොකද කරන්න වෙනවා. ඊට පස්සේ customers එන්න ගත්තාන් පස්සේ customers ලා අතාරිනවා. ඒ කියන්නේ customer acquire කරගත්ත කියන්නේ customer product එක purchase කරානේ. හරි. එතනින් පස්සේ ආව අතාරලා දාලා continuously තවත් customers ලව product එකට ගේනවා. මෙන්න මේක මමත් කරපු වැරද්දක්. customer ගේ තව ගොඩක් වැදගත් වෙන stages දෙකක් තියෙනවා. අපි මේකට කියනවා customer retention කියලා. customer retention කියන්නේ ඔයගොල්ලෝගේ acquire කරගත්ත customers ලව දැන් ඔයගොල්ලෝ හැලෙන්නේ නැතුව තියාගන්න එක. දැන් ඔයගොල්ලෝගේ customer satisfied. දැන් happy. දැන් මොකද්ද ඔයාලා කරන්න පුළුවන්? දැන් තව customer කෙනෙක්ව ඒ මාර්ගෙ ගෙනියන එකද ඔයගොල්ලෝ කන්නේ නැහැ. තව දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට කරන්න. මේකට අපි කියනවා customer upselling කියලා. upselling කියලා කියන්නේ ඉන්න customer කෙනෙක්ට තවත් දෙයක් ඔයගොල්ලෝ විකුණනවා. customer කෙනෙක් අලුතෙන් acquire කරන්න cost එකක් යනවා. ඉතින් එහෙම නැතුව ඉන්න කස්ටමර්ටම තව දෙයක් ඕගොල්ලන්ට විකුණන එක ලේසි. ඒ කස්ටමර් හැපි නම් ඒ කස්ටමර් ඕගොල්ලන් ගැන දන්නවා, ඕගොල්ලන්ගෙන් ලැබෙන ප්‍රතිලාභ දන්නවා. අලුතෙන් ඒව එයාට කියන්න අවශ්‍ය නැහැ. එයාට අලුත් ප්‍රොඩක්ට් එක පෙන්නලා ඒකෙන් ලැබෙන ප්‍රතිලාභය එයාට පෙන්නුවොත් ඔයාට පුළුවන් ඒ කස්ටමර් තව දෙයක් ඕගොල්ලන්ගෙන් පර්චේස් කිරීම අනිවාර්යෙන් කරන්න. ඕගොල්ලන්ගේ ස්වයං රැකියාව ව්‍යාපාරය බවට පත් කරගන්න නම් ඔයගොල්ලෝගේ එක්ස්පෙක්ටේෂන් චේන්ජ් කරන්න ඕන. ගොඩක් අය ස්වයං රැකියාවල් කරන්නේ අවශ්‍ය කරන ඔයගේ දිනදා ජීවිතයේ තියෙන ඒ මොනවාද එක්ස්පෙන්සස් ටික කවර් කරගන්න ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න. ඒක විතරක් ගෝල් එකක් හිතේ තියාගත්තොත් මේ ව්‍යාපාරය බවට පත් කරගන්න එක ටිකක් අමාරු කාර්යයක්. ඔයාගේ ඔබ්ජෙක්ටිව් එක තියෙන්න ඕන මේක හයි growth හොඳ ඉන්කම් එකක් තියෙන self sufficient company එකක් බවට පත් කරගන්න. ඉතින් ඒක කරගන්නට නම් ඔයා හිතන විදිය වෙනස් කරගන්න ඕන. ඔයාට ඔයා නිකන් උදේට වැඩ පටන් ගත්තා, චුට්ටක් කරා, ඊට පස්සේ අවශ්‍ය දිනවත් ඔයා නිදාගත්තා, පොඩ රෙස්ට් එකක් ගත්තා. ඔහොම ඉන්නවා නම් ඒත් රෙස්ට් එකක් ගන්න එක කිසි වැරදක් නැහැ. මම මේකෙන් කියන්නේ ඔයා ස්ලෝලි පේස් එකේ යනවා නම් රයිට් ටිකක් සමහරලාට අමාරුයි ව්‍යාපාරයක් කරන්න. ඔයාත් හොඳ එනර්ජි එකෙන් හරි තව සප්ලයර්ස්ලා හොයන්න ඕන, කස්ටමර්ස්ලා හොයන්න ඕන, මාකටිං කරන්න බලන්න ඕන, ඔයා ඔය ප්‍රොඩක්ට් එක්ස්පෑන්ඩ් කරන විදිහ බලන්න ඕන. හොඳ හසල් මෝඩ් එකේ වයින්න ඕන. ව්‍යාපාරයක් පටන් ගන්න වට අයිඩියා එකක් තියෙනවා.